ප්‍රයිස් රේන්ජ් එකේ අඩුම මුදලකට ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් දෙකක් තමයි මේ ඩිවයිස් දෙකම. ඉතින් වැඩියෙන් නැතුව කෙටියෙන් කතා කරනවා ෆෝන් දෙකේ තියෙන ප්‍රධාන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. xiaomi Redmi A1 ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක ප්ලස් ඩිවයිස් එක නෙවෙයි. ඊට අමතරව Tecno Spark Go 2023 version එක. කතා කරමු මේ ඩිවයිස් දෙකේ තියෙන අතර වෙනස සහ ෆෝන් එකේ තියෙන ප්‍රධාන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. ඩිවයිස් දෙකම ලෝ බජට් රේන්ජ් එකට තමයි අයිති වෙන්නේ. බෑක් සයිඩ් එකේ තියෙන දේවල් ගැන කතා කරොත් අපිට බෑක් සයිඩ් එකේ ෆෝන් දෙකේම කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඉතින් ලස්සනම සෙටප් එකක් තියෙන මෙන්න මේ Tecno Spark ෆෝන් එකෙන් ඔයාලට ලස්සන ඩිසයින් එකක් සමගම බලා ගන්න පුළුවන්. කැමරා සෙටප් එක ඩුවල් කැමරා තමයි ෆෝන් දෙකටම අපිට තියෙන්නේ. ඊට අමතරව ඔයාලට ඩුවල් ටෝන් ෆ්ලෑෂ් ලයිට් එකට අමතරව ඔයාලට මෙන්න මේ ෆෝන් දෙකටම ඩුවල් ටෝන් තමයි සපෝට් කරන්නේ. Tecno ෆෝන් එකේ රියර් මවුන්ට් ඔෆ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක බලා ගන්න පුළුවන්. ඉතින් බෑක් සයිඩ් එක ගැන ලොකුවට කතා කරන්නේ නැහැ. ඩිසයින් දෙකේම තියෙන නම ගැන කතා කරොත් අපිට ට්‍රෙන්ඩි ඩිසයින් කියන නමින් තමයි ඔයාලට මේ A1 ෆෝන් එක හඳුන්වන්නේ. එහෙම නැත්නම් විලාසිතාවකින් සහිත බෑක් සෙටප් එකක්. Go device එකේ ඔයාලට geometry design කියන නමින් තමයි මේ ෆෝන් එකේ බෑක් සෙටප් එක අපිට හඳුන්වන්නේ. ඉතින් කෙටිම කතා කරොත් ඔයාලට නිකන් කොටු වගේ මේ ෆෝන් එකේ සෙටප් එක බලා ගන්න පුළුවන්කම තියෙන බෑක් සෙටප් එකේ තියෙන ලස්සන සෙටප් එකත් එක්ක ඔයාලට නිකන් කොටු වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. ප්‍රොටෙක්ෂන් වගේ දේවල් ගැන කතා කරොත් අපිට ෆෝන් දෙකටම සාමාන්‍ය විදිහට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑක් සෙටප් එකක් තමයි ෆෝන් දෙකටම අපිට සාමාන්‍ය විදිහටම දීලා තියෙන්නේ. බර ගැන කතා කරොත් ඔයාලට ග්‍රෑම් 192ක් A1 ෆෝන් එකට සහ එතකොට අපිට Tecno ෆෝන් එකේ ඔයාලට ග්‍රෑම් 195ක වගේ ආසන්න බරක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ෆ්‍රේම් thickness එක ගැන කතා කරොත් ඔයාලට මිලිමීටර්ස් 9.1ක ෆ්‍රේම් thickness එකක් A1 එකට. එතකොට මිලිමීටර්ස් 8.9ක ෆ්‍රේම් thickness එකක් මේ Go device එකට තියෙනවා. සාමාන්‍ය box shape එකේ හැඩයක් තියෙන device එකක් වුත් මම හිතනවා හරි කියලා මේ ෆෝන් එකේ තියෙන ලස්සන box shape එකත් සහිතව. අඩුම ප්‍රයිස් එකට ලස්සන බෑක් සයිඩ් එකක් තියෙන ඩිවයිස් එකක් වුවත් ඉතින් ඔයාලට මේ ෆෝන් එක හඳුනා ගන්න පුළුවන්. මේ Go device එකේ තියෙන ලස්සන බෑක් සෙටප් එකේ තියෙන ලස්සන ලුක් එක. බටන් and ports පැත්තෙන් කතා කරොත් අපිට දකුණු පැත්තේ ෆ්‍රේම් එකේ ඔයාලට power button එක සහ volume up down button දෙක ෆෝන් දෙකටම බලා ගන්න පුළුවන්. එතකොට වම් සයිඩ් එකේ නම් ඔයාලට SIM brake තියෙනවා. SIM brake ගැන කතා කරොත් ඔයාලට dual stand by එහෙම නැත්නම් dedicated slot එකක් තමයි ෆෝන් දෙකටම තියෙන. ඊට අමතරව ඔයාලට SD card එකකුත් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. උඩ සයිඩ් එකේ ඔයාලට A1 device එකේ speaker එකක් තියෙනවා. යට සයිඩ් එකේ ෆෝන් දෙකටම headphone jack එක main microphone එක සහ type C port එක අමතරව ඔයාලට speaker එක බලා ගන්න පුළුවන් Go device එකේ. එතකොට charging port එක ගැන කතා කරොත් පුංචි වෙනසක් කියනවා මේ A1 device එකේ. ඔයාලට micro USB port එකක් තමයි තියෙන්නේ මේ ෆෝන් එකට අපිට සාමාන්‍ය විදිහටම තියෙන්නේ. ෆෝන් දෙකටම ඔයාලට IP rating එක support කරන්නේත් නැහැ. ඉතින් අපිට ඒක ලොකුවට බලාපොරොත්තු වෙන්න බෑ ෆෝන් දෙකේ තියෙන budget price එකත් එක්ක. මොකද low budget price එකට තමයි ෆෝන් දෙකම average මට්ටමේ price එක තියෙන්නේ. ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරොත් ඔයාලට Infinity V cutout එකෙන් තමයි ෆෝන් දෙකේම ඩිස්ප්ලේ එක අපිට launch එක selfie cam එක බලා ගන්න හැකියාව තියෙන්නේ. අඟල් 6.5 2 ඉන්චස් වගේක් තමයි A1 device එකට තියෙන්නේ. එතකොට අඟල් 6.6 ඉන්චස් වගේක් තමයි මේ Tecno ෆෝන් එකට තියෙන්නේ. ඩිස්ප්ලේ quality පැත්තෙන් කතා කරොත් ඔයාලට IPS LCD panel දෙකක් තමයි ෆෝන් දෙකටම අපිට දීලා තියෙන්නේ. ඒක ලොකුවට වරදක් කියන්න බෑ. refresh rate එක ඔයාලට 60 Hz refresh rate එක තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. brightness quality පැත්තෙන් කතා කරොත් ඔයාලට nits 400ක maximum නාගයක් තමයි ෆෝන් දෙකේම අපිට quality විදියට තියෙන්නේ. brightness quality විදියට සහ ඉතින් ඔයාලට maximum තමයි ඉතින් මේ ගානට තියෙන්නේ. ඒක ලොකුවට වරදක් කියන්න බෑ price point එකත් එක්ක. screen to body ratio එක පැත්තෙන් කතා කරොත් ඔයාලට 81ක screen to body ratio එකක් A1 එකට 84.4ක screen to body ratio එකක් Go device එකට තියෙනවා. ස්ක්‍රීන් රෙසලූෂන් පැත්තෙන් කතා කරොත් ඔයාලට 720 1600 කියන පික්සල් රෙසලූෂන් එක තමයි ෆෝන් දෙකටම තියෙන. එකම ක්වොලිටි එකක් විදියට පික්සල් අතින් සහ 20.9ක ස්ටෝරේජ් එකක් සහ 269ක p density එකක් ඔයාලට A1 device එකට සහ 267ක ඔයාලට පික්සල් density එකක් ඔයාලට මේ Go device එකට තියෙනවා. ෆෝන් දෙකේම ඩිස්ප්ලේ quality පැත්තෙන් කතා කරොත් ඔයාලට මේ A1 device එකේ තමයි හොඳම ඩිස්ප්ලේ quality විදිහට අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන. සාපේක්ෂව Go device එකෙත් හොඳයි. නමුත් අපිට quality වැඩියෙන්ම තියෙන ෆෝන් දෙකෙන්ම compare කරද්දී A1 device එක තමයි ඉදිරියෙන්ම තියෙන ඩිස්ප්ලේ quality අතින්. ඉතින් ඒක compare කරන්න හේතුව තමයි Go device එකත් එක්ක A1 ෆෝන් එක පොඩ්ඩක් price එක අඩු නිසාම. ඊට අමතරව ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් යන ෆෝන් දෙකටම නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් කෙනා අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. කලර්ස් ගැන කතා කරොත් ඔයාලට කලර්ස් වෙන වෙනම තියෙනවා.
RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරොත් ඔයාට 2GB සහ 3GB RAM version එකෙන් A1 device එකට එතකොට 3GB සහ 4GB RAM එකෙන් ඔයාට මේ Go device එකට තියෙනවා. ROM එක පැත්තෙන් ඔයාට 32GB internal store එකක් තමයි A1 phone එකට තියෙන්නේ. 32GB සහ 64GB internal store එකක් මේ Go device එකෙන් ඔයාට RAM එක සහ ROM එක විතර අපිට සාමාන්‍ය විදියට තියෙනවා. එක දෙයක් අමතකුණා RAM plus එහෙම නැත්නම් external volume RAM එක ගැන කතා කරලා ඔයාට 2GB RAM එකක් A1 phone එකට තියෙනවා. ඊට අමතරව ඔයාට 4GB RAM එකක් මේ Go device එකෙන් අපිට external volume RAM එක විදියට තියෙනවා. OS එක පැත්තෙන් කතා කරද්දී ඔයාට A1 phone එකේ xiaomi Redmi A1 phone එකේ ඔයාට Android 12 Go edition version එකෙන් සහිත ඔයාට MIUI 12 version එක තමයි මේ phone එකට තියෙන්නේ. Tecno device එකේ වාට Android 12 base එකෙන් support කරන iOS.12 version එක. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවනදී ගොඩාක් දුරට මෙන්න මේ software version වගේ දේවල් වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි chipset එක පැත්තෙන් කතා කරොත් වාට MediaTek Helio A282 12 nanometer chipset එක තමයි මේ phone දෙකටම තියෙන්නේ. quad core CPU දෙකක් තමයි device දෙකටම තියෙන්නේ. game වලට නම් කොහොමවත් ගැලපෙන්නේ නැහැ. ඒ වගේම තමයි වාට PowerVR GE 8320 කියන GPU version එක තමයි phone දෙකටම අපිට බලගන්න වෙලා තියෙන්නේ. gaming පැත්තෙන් කතා කරොත් ඇත්තටම gaming වලට කොහොමද ඉතින් මෙන්න මේ ෆෝන් දෙකම ගැලපෙන්නේ නැහැ. ඉතින් ඔයාලට casual පාවිච්චි කරන්න එහෙම නැත්නම් casualම ගේම් තමයි ගොඩක් දුරට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්නේ. උදාහරණයක් වශයෙන් ඔයාලට PUBG සහ Call of Duty පැත්තෙන් කතා කරොත් ඔයාලට PUBG play කරනවා නම් ෆෝන් දෙකේම සාමාන්‍ය balance mode වල දාලා ඔයාලට frame rate එක medium වලින් තමයි ෆෝන් දෙකේම play කරන්න පුළුවන්කම තියෙන්නේ. මේක average මට්ටමට ඔයාලට උදාහරණයක් ගන්න විතරයි මෙතනින් පැහැදිලි කිරීමක් කරන්නේ. ඊට අමතරව ඔයා Call of Duty වගේ සාමාන්‍ය play කරනවා නම් graphic low වගේ සාමාන්‍ය graphic low වගේ දාලා තින් ඔයාලට frame rate එක medium වලින් තමයි ෆෝන් දෙකෙම play කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට average මට්ටමට අදහසක් විතරයි. ඉතින් මෙතනින් gaming performance ගන්නත් පුළුවන්කම තියෙන්නේ. කොහොම නමුත් ඉතින් මේ ෆෝන් දෙක ඇත්තටම කියනවා ගේමින් වලට ගොඩක් දුරට ගැලපෙන්නේ නැහැ. ඉතින් ඔයාලට සාමාන්‍ය එදිනෙදා කටයුතු කරන්න තමයි ඉතින් ගොඩක් දුරට මේ ෆෝන් දෙකේම තියෙන hardware පැත්තෙන් ඔයාලට ගැලපෙන්නේ. කැමරා පැත්තෙන් කතා කරොත් අපිට dual camera setup එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. 8 megapixel වාට f2.0 wide lens එකක් සහ 0.8 megapixel වාට depth lens එකක් වාට මේ A1 phone එකට තියෙනවා. ඊට අමතරව Tecno phone එක වාට megapixel 13ක f1.9 වලින් wide lens එකක් සහ ඉතින් වාට QVGA lens එකක් තමයි ඉතින් මේ phone එකෙන් අපිට camera setup එක තියෙන්නේ. ඉතින් camera setup එක ගැන ඉතින් වාට ලොකුවටම quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. මොකද low budget එකත් එක්ක හිතන සාමාන්‍ය camera quality අත්‍තරම තියනවාද කියන එක පිළිබඳව camera පැත්තෙම ගොඩක් දුරට බලනවා නම් මෙන්න මේ A1 phone එක තමයි ගොඩක්ම ඉදිරියෙන් තියෙන්නේ. සාපේක්ෂව video quality පැත්තෙන් කතා කරොත් වාට 180p 30fps දක්වා video quality එකක් ගන්න පුළුවන්කම තියෙන phone දෙකේම. selfie cam එක පැත්තෙන් කතා කරොත් වාට megapixel 5ක f2.2 lens එකක් තමයි A1 device එකට. එතකොට megapixel 5ක වගේ lens එකක් තමයි Go device එකටත් තියෙන්නේ. device දෙකටම අපිට selfie video පැත්තෙන් කතා කරොත් වාට 180p 30fps දක්වා සාමාන්‍ය quality එකක් තමයි phone දෙකේම වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. ස්පීඩ් ෆෝන් එක කොහොමද ඊට කලින් ඔයාට සෙන්සර් පැත්තෙන් කතා කරොත් ඔයාට මෙන්න මේ A1 ෆෝන් එකට ඔයාට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් ගන්න සපෝට් කරන්නේ නැහැ. ඉතින් ඔයාට බජට් රේන්ජ් එකත් එක්ක ගොඩක්ම අඩුපාඩුවක් කියලා ඒක හිතන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි Go device එක ඔයාට rear mount fingerprint scan එකක් ඉතින් මේ device එකට තියෙනවා. සෙන්සර් පැත්තෙන් ඔයාට accelerometer එක සහ proximity sensors ඉතින් මේ device එකට තියෙනවා. battery capacity එක පැත්තෙන් වාට මිලියම් පවර් 5000 යුත් හොඳ battery capacity එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ආසන්න වශයෙන් වාට දවස් දෙකක වගේ normal experience එක device දෙකෙන්ම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ගොඩක්ම අඩුපාඩුවක් තමයි fingerprint scan එක මේ A1 device එකට සහ ඉතින් වාට A1 ෆෝන් එකටම micro USB port එක තමයි මේ device එකට තියෙන්නේ. ගොඩක්ම අඩුපාඩුවක් ඉදිරිය වාට ඒක සලකන්න පුළුවන්. එතකොට charging speed එක ගැන කතා කරත් වාට 10 watt වලින් තමයි ෆෝන් දෙකේම charging speed එක ඉදිරිය වාට සාමාන්‍ය speed එකක් විදියට එහෙම නැත්නම් low speed එකක් විදියට තියෙන්නේ. මං හිතනවා යම් කිසි අයිඩියක් ගන්න ඇති මේ ෆෝන් දෙකෙන් ඔයාලට ගොඩක්ම ස්පීඩ් ෆෝන් එක බලා ගන්න පුළුවන්කම තියෙන්න ඇති. ගොඩක්ම A1 ෆෝන් එක තමයි ඉතින් ඔයාලට කම්පෙයාර් කරන්න පුළුවන්කම තියෙන්නේ Go device එකත් එක්ක සාපේක්ෂව සහ ඔයාලට ගොඩක්ම performance අඩුවට තියෙන්නේ මෙන්න මේ A1 device එකට තමයි. මොකද ගොඩක්ම කියන්නේ මෙන්න මේ මොකද එහෙම කියන්න හේතුව තමයි ඔයාලට type C port එකක් ඉතින් මේ device එකට නැහැ. micro USB port එකක් තමයි තියෙන්නේ. fingerprint scan එකකුත් ඉතින් ඔයාලට මේ device එකට නැහැ. නමුත් ඔයාලට හොඳ display එකක් සහ Go device එකත් එක්ක සාපේක්ෂව speed එකක් ඉතින් මෙන්න මේ phone එකට තියෙනවා.
ඩිවයිස් දෙකේම ප්‍රයිස් පොයින්ට් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවන ඉතින් මෙන්න මේ ප්‍රයිස් එක වෙනස් වීමකින් සහිතව අනිවාර්යයෙන්ම තියෙවි. ඉතින් ඔයාලට ඇවරේජ් මට්ටමට අදහසක් ගන්න තමයි මේ ෆෝන් දෙකේ අතර වෙනස කොහොමද කියන එක පිළිබඳව තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් සඳහන් කරේ. මම හිතනවා යම් කිසි අයිඩියාවක් ගන්න ඇති කියන එක ගැන ඉතින් ඔයාගේ අදහස කොහොමද කියන එක නත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. ඉතින් අනිවාර්යෙන් අපේ channel එක අලුත් කියන විසාබ් YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකකින් ඉතින් ඔක්කොම පුසන්නේ දෙහිපීටයි පරිස්සමෙන්ම ඉන්න.